නිරිතදිග මෝසම සක්‍රිය වීමත් සමග දිස්ත්‍රික්ක 20කට ඉතා තද වැසි ඇති වෙමින් පවතිනවා. බොහෝ ප්‍රදේශවලට මිලිමීටර 150 ඉක්ම වූ වැසි ඇතිවීමත් සමග නිරිතදිග කොටසේ පිහිටි සියලු ප්‍රධාන ගංගා මෙන්ම වැව් පිටාර ගලමින් පවතිනවා. නිල්බලාගඟ ඉහළ සහ මධ්‍යම ධාරා ප්‍රදේශවලට සැලකිය යුතු වර්ෂාපතනයක් ලැබීමත් සමග පස්කොඩ, කොටපොළ, පිටබැද්දර, අකුරැස්ස, අතුරලිය, මාලිම්බඩ, කඹුරුපිටිය, තිහගොඩ, මාතර සහ දෙවිනුවර යන ප්‍රාදේශීය ලේකම් කොට්ටහෂ ජලයෙන් යටව පවතිනවා. මා මේ අවස්ථාවේ රැඳී සිටින්නේ කද්දුව කඹුරුපිටිය ප්‍රධාන මාර්ගයේ. ඔබට මාගේ මේ පිටුපසින් දකින්නට ලැබෙන්නේ කඹුරුපිටිය කද්දුව ප්‍රධාන මාර්ගයේ ගෝදාව ප්‍රදේශයෙන් ජලයෙන් යටව ඇති ආකාරය. මාතර දිස්ත්‍රික්කයට බලපා ඇති මෙම ගංගාතුර තත්ත්වයේ හේතුවෙන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂ 15ක ජනතාව පීඩාවට පත්ව සිටිනවා. පවුල් 1787ක පුජ්‍යලින් 3000ට අධික ප්‍රමාණයක් මෙම ගංගාතුර තත්ත්වයෙන් පීඩාවට පත්ව ඇති බව මාතර දිස්ත්‍රික් ලේකම් ගණේෂ් අමරසිංහ මහතා අප සමග කියා සිටියා. විශේෂයෙන් සඳහන් කරන්න ඕන මාතර දිස්ත්‍රික්කයේ ඊයේ දිනය වන විට පුජ්‍යල මරණ දෙකක් වාර්තා වෙනවා. ඒ දෙයියන්දර පල්ලාවෙල ප්‍රදේශයේ නිවසක් මතට පස්කන්දක් කඩා වැටීමෙන් සිදු වූ ආපදාතත්වයේ හේතුවෙන් ඊයේ පස්වරුවේ කඹුරුපිටිය ඌරපල ප්‍රදේශයේදී වයස අවුරුදු 16 සහ වයස අවුරුදු 17 යන වයස්වල පසුවන තරුණයින් දෙදෙනෙක් සැඩපහරට හසුව ගසාගෙන යාමෙන් මේ වන විට අතුරුදහන්ව සිටිනවා. පවතින වැසි තත්ත්වය අනුව ඉදිරි ගංගාතුර තත්ත්වය පිළිබඳව වැඩිවීම පිළිබඳව අවධානයෙන් සිටින ලෙසයි මාතර ආපදා කළමනාකරණ ඒකකයේ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. එය ඉදිරියේදීත් මාතර දිස්ත්‍රික්කයේ ගංගාතුර තත්ත්වය ගෙනීමේ බලාපොරොත්තුවෙන් මා සමුගන්නවා අසුන් දහනායක කඹුරුපිටිය ගෝදා ප්‍රදේශයේ සිට. වලස්මුල්ල මහායාය වලපුරණ යාය ප්‍රදේශ රැසක් ජලයෙන් යටව ඇති ආකාරයයි මේ. කොළඹ කතරගම ප්‍රධාන මාර්ගයේ තංගලු වෙල්යාය ආශ්‍රිත කුඹුරු සියල්ලම ජලයෙන් යටව පවතිනවා. තංගල්ල උනාකුරුව ප්‍රදේශයේ නිවසක් මතට පස්කන්දක් නායාමෙන් නිවසට දැඩි අලාභ හානි සිදු වුණා. කැලණිගඟේ ජලමට්ටමද ශීඝ්‍රයෙන් ඉහළ යාමත් සමග කොළොන්නාව ප්‍රදේශයේ පහත්බිම් රැසක් ජලයෙන් යට වුණා. අංගොඩ කැලණිය ප්‍රධාන මාර්ගය ජලයෙන් යටවීමත් සමග ගමනාගමනයට බාධා එල්ල වී තිබෙනවා. කැලණිගඟ පිටාර ගැලීම වැළැක්වීමට ඇතැම් ප්‍රදේශවලට වැලිකොට්ට දැමීමට යුද හමුදාව පියවරගෙන තිබෙනවා. කැලණිය අවට ප්‍රදේශයේ එකතු වන ජලය කැලණිගඟට මුදාහැරීම සඳහා කළුපාල මසල ජලපොම්පය පැය 24 පුරාම ක්‍රියාත්මකයි. මා මේ මොහොතේ රැඳී සිටින්නේ හොරණ රෙමුණ ප්‍රදේශයේ. පසුගිය දින කීපෙහි පුරා දැහැණු අධික වර්ෂාපතනයත් සමගම කළුතර දිස්ත්‍රික්කයේ බොහෝ ප්‍රදේශ මේ වෙනකොට ජලයෙන් යටව තිබෙනවා. ඉතින් මේ වෙනකොට හොරණ අඟුරුවතට හරහා මතුගම ප්‍රධාන මාර්ගයේ ගමනාගමන කටයුතු සම්පූර්ණයෙන් එනහිට තිබෙනවා. ස්ථාන කීපයකින් ජලයෙන් යටවීම නිසා ඒ වගේම හොරණ බුලස්සිංහල ප්‍රධාන මාර්ගයේ ස්ථාන කීපයකින් ජලයෙන් යටවීම නිසා ගමනාගමන කටයුතු සම්පූර්ණයෙන් එනහිට තිබෙනවා. ඒ වගේම කළුතර බුලස්සිංහල ප්‍රධාන මාර්ගයේ දියකඩුව ප්‍රදේශයෙන් එනහිටීම නිසා ගමනාගමන කටයුතු සම්පූර්ණයෙන් එනහිට තිබෙනවා. ඒ වගේම බුලස්සිංහල මෝල්කා ප්‍රධාන මාර්ගයේ ගමනාගමන කටයුතු සම්පූර්ණයෙන්ම නැහැට තිබෙනවා. ඒ අනුව ඊට අමතරව මේ ප්‍රදේශවල දේපළ සහ නිවාස රැසක් ජලයෙන් යටවී තිබෙනවා. ජනතාව දැඩි දුෂ්කරතාවල් පලක්ව තියෙන ආකාරය තමයි අපිට දක්න ලැබෙන්නේ. මම නයන්දු සෙන්දනායක ස්වාධින රූපවාහිනි වෙනුවෙන් හොරණ රෙමුණ ප්‍රදේශයේ සිට. කළුගඟේ ඉහළ ප්‍රදේශවලට අධික වර්ෂාපතනයක් ලැබීමත් සමග පැල්මඩුල්ල, නිවිතිගල, රත්නපුර, කුරුවිට, අහංගම, ඇලපාත, කළුතර, ඉංගිරිය, හොරණ, දොඩංගොඩ සහ මිල්ලෙනිය ප්‍රදේශ ජලයෙන් යටව පවතිනවා. හොරණ මතුගම ප්‍රධාන මාර්ගය ස්ථාන කිහිපයකින් ජලයෙන් යටවීම හේතුවෙන් ගමනාගමනයට බාධා එල්ල වී තිබෙනවා. ප්‍රදේශවලට ඊයේ දිනේ දැඩි වර්ෂාපතනයක් පැවතියා. මේ වන විට වර්ෂාවේ යම්කිසි අඩුවක් පෙන්නුම් කරනවා. විශේෂයෙන්ම කැක්කිරියෝබඩ ජලාශය සහ වරපිටිය ජලාශයේ වාන්දරට විවෘත කිරීම සමගම කිරමෝය පිටාර ගැලීමෙන් ඊයේ දිනේ වන විට තංගල්ල බෙලියත්ත මාර්ගය සහ තංගල්ල වලස්මුල්ල මාර්ගය ජලයෙන් යටවේ තිබුණා. කෙසේ වෙතත් මේ වන විට තංගල්ල දංගැටිය මාර්ගය තවමත් ජලයෙන් යටවේ තිබෙනවා. මෙම ප්‍රදේශවල ජීවිත ආරක්ෂාව සඳහා පොලිස් ජීවිත ආරක්ෂක නිලධාරීන් මේ වෙනකොට යොදවා තියෙනවා. ඒ වගේ තමයි මේ ප්‍රදේශවල පහත්මින් සියල්ලක්ම ජලයෙන් යටවේ ඇති බවයි අපිට පෙනී යන්නේ. මේට අමතරව වරාපිටිය කිරමාදී ප්‍රදේශවල බස්කඳු වඩා වැටීම් ආදී
අපදා රැසක් වාර්තාාවෙන් පවතින ඒයි තත්වේ හම්බඳදුර ශ්‍රික්කේ මම චන්ද්‍රසෙන විධානගම ස්වාධීන රෝපාණි වෙනෙන් තංගල්ල ප්‍රදේශයේ සිට. බද්දේගම නගරයට පිවිසෙන මාර්ග මෙන්ම බද්දේගම උඩුගම මාර්ගයේ ස්ථාන කිහිපයක් ජලයෙන් යටව පවතිනවා. උඩුගම නගරයේ මෙවන විට සම්පූර්ණයෙන්ම ජලයෙන් යටව පවතිනවා. ගින්ගඟ පිටාර ගැලීමෙන් වැඩිම බලපෑම එල්ල වී ඇත්තේ නෙළුව ප්‍රදේශයටයි. ගංගා ද්‍රෝණි පහේ ඇතැම් ස්ථානවල සැලකිය යුතු මට්ටමේ ඉහළ ගංගුතුර බලපෑමකට ඇතැම් ප්‍රදේශ ලක් වෙලා තිබෙනවා. නිල්වලා ගඟ ද්‍රෝණියේ පහළ ප්‍රදේශවල පවතින ගංගුතුර තත්ත්වය ක්‍රමයෙන් සෙමින් වර්ධනය වෙමින් පවතිනවා. තවදුරටත් අද දිනය තුලත් පහළ ප්‍රදේශවල විශේෂයෙන්ම නිල්වලා ගඟ ද්‍රෝණියේ අතුරලිය, මාලිම්බඩ, තිහගොඩ සහ මාතර ප්‍රාදේශීය ලේකම් කොට්ටාශවලට අයත් නිල්වලා ගඟ සහ ඉහි අතු ගංගාවල ගංවතුර නිම්නයේ පවතින ගංවතුර තත්ත්වය තවදුරටත් සුළු වශයෙන් වර්ධනයක් අපේක්ෂා කරනවා. අද දිනය පුරාවටම නිල්වලා ගඟ ද්‍රෝණියේ ගල් බණ්ඩක වශයෙන් හඳුන්වන BR 5 බැම්මට ඉහලින් මීටර් 100ක් පමණ දුරකට අඟල් 9ක පමණ උසකින් පිටවාන්දාමෙන් පවතිනවා. මෙම ජලය නිල්වලා ගඟ ගංවතුර ආරක්ෂණ බැමිවල ආරක්ෂා කළ ඇති ප්‍රදේශවලට ගලා යමින් පවතිනවා. මේ තත්ත්වය සම්බන්ධයෙන් කලබල විය යුතු නැති බව පළවෙනිම සඳහන් කළ යුතුයි. පවතින අයහපත් කාලගුණික තත්ත්වයට මේ වන විට ගම්පහ දිස්ත්‍රික්කයේ හරහා ගලන සියලුම ගංගාවන් සහ ඔයවල් පිටාර මට්ටමින් පවතින ආකාරයක් තමයි අපට දක්නට ලැබුණේ. මේ වන විට ගම්පහ අවට මාර්ග කීපයක්ම ජලයෙන් යටවී වාහන ගමනාගමනයට බාධාවල් එල්ල වී තිබෙන ආකාරයක් දක්නට ලැබෙනවා. ප්‍රධාන ගංගාවලට අමතරව අත්තනගලු ඔය පිටාර ගැලීමෙන් ගම්පහ දිස්ත්‍රික්කයේ ප්‍රදේශ රැසක් ජලයෙන් යටව පවතිනවා. තිහාරිය, කලෝටුවාව, දූනමලේ ප්‍රදේශවල මාර්ග මෙන්ම නිවාසද ජලයෙන් යටව පවතිනවා. වෙයන්ගොඩ යුදහමුදා කඳවුරේ නිලධාරීන් ගංවතුරෙන් කොටුවී සිටින ජනතාව බේරා ගැනීමට කටයුතු කරමින් සිටිනවා. ඌරවල් ඔය පිටාර ගැලීමත් සමග කිනිදිවිට, අකරවිට, රත්මල් විට යන ප්‍රදේශ සහ ගම්පහ, ගණේමුල්ල, ජායල ප්‍රධාන මාර්ග ඇතුළු මාර්ග සියල්ල ජලයෙන් යටව ඇති ආකාරයයි මේ. මේ අතර ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ 117 දුරකථන අංකය පැය 24 පුරාම ක්‍රියාත්මකව පවතිනවා. ඊට අමතරව පොලිසිය විසින් තවත් විශේෂ දුරකථන අංක 4ක් හඳුන්වා දී තිබෙනවා. 011-2-421-820, 011-2-439-212, 011-2-013-036 හෝ 011-2-013-039 යන දුරකථන අංක වෙත ආපදා තත්ත්වයන් දැනුම් දිය හැකි. disaster.ops@police.lk යන විදුත් තැපෑල ඔස්සේ තොරතුරු ලබා දිය හැකි බවයි පොලිස් මූලස්ථානය දැනුම් දෙන්නේ. මේ අතර ආපදා හේතුවෙන් ඔබ යම් ස්ථානයක සිරවිය සිටිනම් ගලවා ගැනීමේ කණ්ඩායම් ඔබ රැඳී සිටින ස්ථානයට යොමු කිරීමට සූදානමින් සිටිනවා. එවැනි උපකාරයක් අවශ්‍ය නම් අපගේ තිරේ දැක්වෙන මෙම අංකයට දැනුම් දීමක් කරන ලෙස කාරුණිකව මතක් කර සිටිනවා. එමෙන්ම ඔබ රැඳී සිටින ස්ථානවල දර්ශන ඔබ සතුව පවතී නම් අපගේ 076-709-6818 අංකයට WhatsApp මාර්ගයෙන් එවන ලෙස අප ඔබට මතක් කරනවා.